දිවෙහි භාෂා පාඩම් මාලාවේ 27 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ දිවෙහි භාෂාවෙන් අදහස් දැක්වීමේදී එදිනෙදා භාවිතයට බෙහෙවින්ම අවශ්‍යම වන තවත් වාක්‍ය ඛණ්ඩයන්. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. කිසියම් මුදලක් හෝ දෙයක් ගණන් කරන්න කියලා කොහොමද අපි දිවෙහි භාෂාවෙන් අහන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් එක මෙන්න මෙහෙම අහනවා. හිසාබු හදා බලා. හිසාබු හදා බලා. දැඩි එහෙම නැත්නම් අකාරුණික. හරු කෂි. හරු කෂි. අද රෑ. මිරේ. මිරේ. පිරිමියා. ෆිරිහෙන්. ෆිරිහෙන්. ගැහණිය. අංහෙන්. අංහෙන්. දරුවා. කුඩ කුච්චේ. කුඩ කුච්චේ. දරුවන්. කුඩ කුදින්. කුඩ කුදින්. වැඩිහිටියන්. බොඩති මීහුන්. බොඩති මීහුන්. හරි. රංගාලු. රංගාලු. වැරදි. නුබෑ. නුබෑ. ගොඩක් හිමින්. වරල්ලස්. වරල්ලස්. ගොඩක් හයියෙන්. වරන් අවස්. වරන් අවස්. වයසක. මුස්කුලි. මුස්කුලි. තරුණ. සුවාන්. සුවාන්. බරයි. බරු. බරු. සැහැල්ලුයි. ලුයි. ලුයි. විවෘත කරන්න. හුළුවාෆා. හුළුවාෆා. වසන්න. බන්දුකොෆ්ෆා. බන්දුකොෆ්ෆා. ඝන. බෝ. බෝ. තුනි. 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 ගොඩක්. බෑවරු. බෑවරු. පොඩ්ඩක්. මදු. මදු. ලොකු. බොඩු. බොඩු. පොඩි. කුඩා. කුඩා. කලින්. කුරින්. කුරින්. දැන්. මිහාරු. මිහාරු. බුද්ධිමත්. මොළු. මොළු. මෝඩ. නුයිස්නේ. නුයිස්නේ. ඇහැරුණු. හේලා. හේලා. ඉහළ. මති. මති. පහළ. තිරි. තිරි. ඇතුළ. එතරේ. එතරේ. පිටත. බේරු. බේරු. උස. දිගු. දිගු. මිටි. කුරු. කුරු. හොඳයි. අදට අපි මේ 27 වෙනි පාඩමෙන් සමු ගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් උමාල් කරගන්න, දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.